Good morning. අපේ ඇල්ල ගමනේ තුන්වෙනි දවසේ උදේම අපි යන්න හිතුවේ ලංකාව විතරක් නෙමෙයි මුළු ලෝකෙම ප්‍රසිද්ධ ආරුක්කු නමේ පාලම බලන්න. මෙතනට යන්න ලේසිම විදිය තමයි ඇල්ල ටවුන් එකෙන් ට්‍රීවිල් එකක් අරගෙන එතනට එන එක. එහෙම නැත්නම් ඇල්ල ස්ටේෂන් එකෙන් හරි දෙමෝදර ස්ටේෂන් එකෙන් හරි බහැලා රේල් පාර හරහා මෙතනට එන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඇල්ල නමුණුකුල පාරේ කිලෝමීටරයක් විතර ආවහම පොඩි කෝවිලක් හම්බ වෙනවා. ඒ ළඟම තියෙන පාරේ දිගටම ගියාම ඔයාලට පොඩි අඩිපාරක් හම්බ වෙනවා. ඒක දිගේම ගිහින් මෙතනට එන්නත් පුළුවන්. නම්සිය 19 හදලා ඉවර වුණ මේ පාලම දැන් වෙද්දි ලංකාවේ තියෙන හොඳම සංචාරක ආකර්ෂණයක් දිනාගත්ත තැනක් විදිහට කියන්න පුළුවන්. එතන ගොඩක්ම ලස්සන උදේ වරුවේ හරි හවස් වරුවේ හරි. හැබැයි එද්දි ට්‍රේන් ෂෙඩියුල්ස් ගැන ඔයාලා අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න. ඒ වගේම අපේ ඇල්ල ව්ලොග් සීරීස් එකේ අපි ඇල්ල රොක්, රොබින් රිච් කොටේජ්, ඇල්ල හෙරිටේජ් කියන වීඩියෝස් අරගෙන තියෙනවා. ඒවත් බලන්න ඔයාලට ආරාධනා කරනවා වගේම අපේ ඉස්සරහට එන ඇල්ලේ අනිත් වීඩියෝස්ත් බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා ඊට එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. එහෙනම් අදට ගිහින් එන්න.